ආයුබෝවන් හරිදේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රතිවිකාශයයි ආරම්භ වන්නේ මම උදේෂණ ඉද මේ ගෙදර ප්‍රථම නවදහනය සිරස්තල වෙත දශක තුනක යුද්ධේ නිමා කර අදට වසර 11ක් සපිරෙයි ප්‍රධාන සමර උත්සවය ජනපති ප්‍රධානත්වයෙන් හෙට මහමැතිවරණයේ පැවැත්වීමට එරෙහිව ගොනුකල පෙත්සම් සලකා බැලීම ඇරඹෙයි පෙත්සම් විභාගයේ හෙට දින දක්වා කල්යයි महावैसी गेनदुन अम्फन सुलिकुनाटुव क्रमेन दिवेनेन बहरट वर्षावत समग जलाच रसक जलमाट्टमा तिहलट मेरट कोरोना रोगिन संक्याव नवसिया सुहायदा क्वा इहलट श्रीलंका निदहस पाक्ष मध्यम कारक सभाव रसवे तेंदु तीर्न रसक असाधारण कोहेद नेत्ते हिटवु जनपति कियाई होमागम दिवन जात्यांतर क्रिकेट क्रीडांगणेट पार्श्व रसकिन चोदना रजेन पिलितुरु प्रथम नवदहनीय देशीय पुआत्वित अद ऐतिहासिक दिन श्रीलंकन अप सैम सेलु दिनाटम निदहसे जीवत्वी में ऐतिह हिमि ओ दवसाई अद तिस्वसरपुरा मेरट वाटिना लक्ष संख्यात मिनिसुन्गे जीवित हिमि करमीन कोटि गणनाक वाटिना देपल विनाश्वेट पत्कल जनतावगे जीवत्वी में ऐतिह पवा अहिमिकल सियलु त्रस्तवादीत अवसान कल दिन बवट अद दिन पत्ना वेलु पिल्ले प्रभाकर नेमति अमानुषिक त्रस्तवादियागे नायकत्वेन आरंभ वो एलटीटीई संविधानय मेरट तुल क्रियात्मक वूये अहिंसक जनताव पूज्य पूजक पक्षय सह प्रभुन इलक्क करगत घातन संहार रसक सिदु करमिन तम ईलम वेनुवेन यापनय प्रदान करगनिमिनुत अहिंसक तमिल जनताव मिनिस पलिहक बवट पत् करगनिमिनुत एव अमानुषिक एलटीटीई त्रस्तवादी नायकया ऐतुलु एलटीटीई त्रस्तवादीन मेरट तुल वसर 30ක් पुरा समस्त जनतावगे नेतट कंदुलक एक्कला एम जनतावगे कंदुलु वलट तित तबन्नट 2005 वसरेदी मेरट बालय तमा अतट गत् एवक जनाधिपति वत्मन अग्रमात्य महिंद राजपक्ष महतागे सेनाधि नायकत्वय यटते सह हिटपु आरक्षक लेखम वत्मन जनाधिपति गोठाबय राजपक्ष महतागे मग पेन्वीम यटते मेन्म एवक युद हमुदापति वत्मन फील्ड मार्शल सरत फोन्सेका महता युद्ध नायकत्वे यटते ऐतुलु मार्शल ऑफ द एयरफोर्स रोशान गुणतिलक महता नावुक हमुदापति अडमिरल ऑफ द फ्लीट वसंत करन्नागुड महता सह पोलिसिय मेन्म सिविल आरक्षक बलकाये अनदिन निलधारी रिय अडमिरल सरत वीरसेकर यन महत्वरुन्गे नायकत्वे यटते अनसक पतुरोमिन एलटीटीई त्रस्तवादीन विसिन अत्पत करगत बहु प्रदेश अंगलेन अंगल तमासतु कर गनिमिन रणबीमे गुवन गेबे सह सयुन तेरे सित मेरट निदहस वेनुवेन सटन बेदुना නායකත්වයන් යටතේ ත්‍රිවිධ හමුදාව විසින් නැගිනහිර පිහිටි මාවිල්ලාරු සරොව්වා තොප්පිගල පිහිටි එල්ටීටීඊ කඳ උරත් අත්පත් කර ගනිමින් යුද ජයග්‍රහණයේ ප්‍රථම පියවර තැබීමට කටයුතු කළේ තම මව්බිමේ ජනතාව වෙනුවෙන් ඉටු කළ යුතු වගකීම මැනවින් ඉටු කරමින් ඉදිරියට ගමන් කළ රණවිරුවන් තම සගයන්ද අහිමි කර ගනිමින් मेरट लक्ष संख्यात जनतावगे त्रस्तवादीभिय नतिकिरीमट क्रियाकले लोव होंदम मानुषीय हमुदाव मेरट हमुदाव बव लोवटम पसक करमिन नोसेली इदिरियट गिय त्रिविध हमुदावे रणविरुवान युद्धे अवसन कालेदी वेलुपिल्ले प्रभाकर नेमति म्लेच्च त्रस्त नायकया सह ओहुगे सगयान नंदी कडाल प्रदेशे कुडा बिम कडकट कोटु किरीमट समत वुना एम त्रस्त नायकया मिनिसुन मिनिस पलिहक लेस भावित करमीन थम अरमुनु इटु कर गेनीमट क्रिया कलात रणविरुवान एक्व 2009 मई मास 18 වනදා එනම් අද වන දිනක නන්දි කඩාල් කලපුවේදී එම ම්ලේච්ඡ ත්‍රස්තවාදී නායකයා ඇතුළු ඔහුගේ බියගුළු සගයන්ගේ ඉරණම සහ මුලින්ම
අවසන් කළා. එලෙස නන්දි කඩල් කලපුවේ එම අවසන් සටන මෙහෙයවූයේ එවක ගජබා රෙජිමේන්තුවේ 58 වන සේනාංකයේ අනදෙන නිලධාරී ලෙස කටයුතු කළ වත්මන් යුද හමුදාපති ලොතිනන් ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා සහ එවක ගජබා රෙජිමේන්තුවේ 53 වන සේනාංකයේ අනදෙන නිලධාරියා ලෙස කටයුතු කළ වත්මන් ආරක්ෂක ලේකම් මේජර් ජෙනරල් කමල් ගුණරත්න යන මහත්වරුන්ගේ සේනාංකයි. මව්පියන්ට දරුවන් අහිමි වූ දරුවන්ට මව්පියන් අහිමි වූ ත්‍රස්තවාදය නම් අකුරු 6 නැවතත් මෙරට තුල නොයසේවායි අපි ප්‍රාර්ථනා කරමු. තවද අපි වෙනුවෙන් එඩිතරව රණබිමට පිවිසි ඇතැම් රණවිරුවන් අදටත් ආබාධිතව සිටියත් ඔවුන් මෙරටට කළ සේවාව කියා මෙම කල නොහැකි. අහස පොළොව සිඳින රටට සෙනෙහෙ පුදන ලෙයින් වසින් සැදුන ත්‍රස්තවාදය තුරන් කළ රණවිරුවනි ඔබ සදා අමරණීයයි. මෙතර විජයග්‍රහණයේ 11 වන සමරමු උත්සවයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් හෙට පාර්ලිමේන්තු සංකීර්ණයේ අසල ජාතික රණවිරුව ස්මාරකයේ අභියසදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. කොටි සංවිධානයට එරෙහි යුද ජයග්‍රහණයේ 11 වෙනි සංවත්සරය වෙනුවෙන් ජාතික රණවිරු අනුස්මරණ දිනය හෙට දින ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ජයවර්ධනපුර පාර්ලිමේන්තු සංකීර්ණයේ අසල පිහිටි රණවිරු ස්මාරකයේ අභියසදී සවස 4ට පැවැත්වීමට නියමිතව තිබෙනවා. යුද්ධය පැවති සමයේ එවකට ආරක්ෂක ලේකම්වරයාව සිටි වත්මන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ යුද ජයග්‍රහණය වෙනුවෙන් සේනාධි නායකත්වය ලබා දුන් එවක ජනාධිපති වත්මන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ පක්ෂ මහතා මෙන්ම යුද ජයග්‍රහණය වෙනුවෙන් සටන් වැදි ත්‍රිවිධ හමුදාපති වරුන් ඇතුළු රණවිරුවන්ගේ සහභාගීත්වයෙන් හෙට දින මෙම සැමරුම් උත්සවය පැවැත්වෙනවා. එම උත්සවයට සමගාමීව ශ්‍රී ලංකා යුද හමුදා ඉතිහාසයේ තවත් එක් සංදිස්ථානයක් සනිටුහන් කරමින් යුද හමුදාවේ සෙසු නිලයන් 14617කගේ නිල උසස් කිරීම සිදු කිරීමටද නියමිතව තිබෙනවා. මේ අතර කොටි සංවිධානයට එරෙහි යුද ජයග්‍රහණයේ 11 වෙනි සංවත්සරය වෙනුවෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයෙන් උපුටා ගැනීම කිහිපයක් උපුටා ගැනීම දෙමළ ඊළාම් විමුක්ති කොටි සංවිධානයට එරෙහි යුද ජයග්‍රහණයේ 11 වන සංවත්සරය අප මැයි 19 වනදා සමරන්නෙමු. එය දෙමළ ජනතාවට එරෙහි යුද්ධයක් නොව ඇමරිකාවේ FBI ආයතනය විසින් ලෝකයේ දරුණුම ත්‍රස්තවාදීන් හැටියට නම් කරනු ලැබූ සංවිධානයකට එරෙහි යුද්ධයක් විය. කොටි සංවිධානයේ පරාජය නිසා දෙමළ ජනතාවටද දැන් නිදහසේ ජීවත් වීමට ඉඩ ලැබී ඇත. දෙමළ ළමුන් දැන් කොටි සංවිධානය විසින් පැහැරගෙන යන්නේ නැත. දෙමළ දේශපාලකයන් කොටි ඝාතකීන්ට බියෙන් ජීවත් වන්නේ නැත. කොටි සංවිධානය පරාජය කිරීම තුළින් උතුරු නැගෙනහිර පළාත්වලත් මැතිවරණ පැවැත්වීමට හැකිවීම නිසා එම ප්‍රදේශවල ජනතාවගේ පරමාධිපත්‍ය බලයද නැවත තහවුරු වී ඇත. මුළු ලෝකයම මවිත කළ යුද ජයග්‍රහණයේ 11 වන සංවත්සරයේ සමරන මේ අවස්ථාවේ යහපාලන ආණ්ඩුව අපගේ ත්‍රිවිධ හමුදාව ජාත්‍යන්තරව පාවා දුන් ආකාරයත් ත්‍රිවිධ හමුදාවේ දැනට සේවය කරන සහ විශ්‍රාම ගිය විශාල පිරිසක් දඩයමට සහ අවමානයට ලක් කළ ආකාරයත් අප කිසිසේත්ම අමතක කර නැත. ඒ අගතියටපත් සියලු පිරිස්වලට යුක්තිය ඉටු කරන බවට අප නැවතත් ප්‍රතිඥා දෙමු. උපුටා ගැනීම අවසන්. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ ශ්‍රී ලංකාවට තද වැසි සහ සුළං ගෙන දුන් අම්ෆන් සුලිකුණාටුව ශ්‍රී ලංකාවෙන් බහැරට ගමන් කරමින් පවතින බව කලමුදා දෙපාර්තමේන්තුව පවසනවා.
අම්ෆන් සුලි කුණාටුවේ බලපෑමෙන් දිවයිනේ නිරිත දිග කොටසේ පවතින වැසි තත්වය තව දුරටත් බලාපොරොත්තු විය හැකි බව කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඇතම් ස්ථානවලට මිලිමීටර් 150ට වැඩි ඉතා තද වර්ෂාපතනයක් ඇති විය හැකි බවයි එම දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරන්නේ. දිවයින හරහා සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර් 50 සිට 60 දක්වා වැඩි විය හැකි. විශේෂයෙන් දකුණ බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වල වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බවයි කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව इंजीनियर පවතින අධික වර්ෂාවත් සමග සෙන්ට් ක්ලෙයා ඩෙවොන් ඩියල්ඩ් වටවල දෝතුළු වැල්ල වැනි දියලිවල ජල ධාරිතාවද ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. ඉහළ කොත්මලේ ජලාශයේ ඉහළ ජල පෝෂක ප්‍රදේශවලට අද දින ඇදහැළුණු අධික වර්ෂාවත් සමග එම ජලාශයේ වාන් දොරටුවක් විවෘත කර ඇති බව එම විදුලි බලාගාර ඉංජිනේරුවන් පවසනවා. එම ජලාශයේ ඉහළ ජල පෝෂක ප්‍රදේශවලට තද වැසි පතිත වූහොත් අදාළ ජලාශයේ සියලු වාන් දොරටු ස්වයංක්‍රීයව විවෘත වන නිසා ජලාශ වේල්ල පහලින් කොත්මලාවේ දෙපස පදිංචිකරුවන් දැඩි විමසිල්ලෙන් පසුවිය යුතු බවයි ආපදා කර්මණාකරණ ඒකකය සඳහන් කළේ. දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල කාලුගුණ තත්ත්වය මෙසේ. කන්කසන්තුරේ සිට මන්නාරම කොළඹ සහ ගාල්ල හරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල තද වැසි ඇති විය හැකි. සුළඟේ වේගය දක්වන්නේ පැයට කිලෝමීටර් 50 සිට 55 දක්වා වන අතර එය විටින් විට 60 සිට 70 දක්වා වැඩි වෙන බව කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කළ නිවේදනයේ සඳහන්. මේ හේතුවෙන් දීවර සහ නාවක ප්‍රජාව තව දුරටත් අවධානයෙන් පසුවිය යුතු බවයි එම නිවේදනයේ දක්වන්නේ. ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල දීවර කටයුතු වල නිරත වීමෙන් වළකින ලෙස කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දී ඇති පසුබිමක එය නොසලකා අද උදැසන 7:30ට පානතුරු ප්‍රදේශයෙන් මුහුදු ගිය දීවර යාත්‍රාවක් දීවරයෙන් තිදෙනෙක් සමග ගොඩබිමට ආසන්නයේදී පෙරළී යාමෙන් අනතුරක් සිදුව තිබෙනවා. එෙහිදී පුද්ගලින් දෙදෙනෙක් ජීවිතක්ෂයටපත් වෙති අතර එක් පුද්ගලයෙක් තුවාල ලබා කළුතර දිස්ත්‍රික් රෝහල වෙත ඇතුළත් කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දැනවදහණය මෙරට කොවිඩ් 19 රෝගී තත්ත්වයේ අලුත්ම තොරතුරු වෙතයි. කොවිඩ් 19 වෛරසය ආසාදිනු වන් පස් දෙනෙකු අද පස්වරුවේ වාර්තා විමත් සමගම මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 986 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර වෛරසය සුව වීමේ ප්‍රතිශතය ඉහට වත්මක පවතින බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂ සචිව වෛද්‍ය අනිල් ජස්සිංහ මහතා ප්‍රකාශ කළේ. कोविड-19 वैरस आसाधन उवन विसि एक दिन पिलिबंदव ईये दिन वार्ता एयतुरीन आसाधितेन दहनाम दिन नाविक हमुदा सामाजिकीन वनातर अनेक तिदना निरोधायन मध्यस्थान रदी सिटी पुद्गलेन वैरस आसाधन वी सिटी तवत पुद्गलेन विसि एक दिन पूर्ण सुवेल अद पस्सर्वे रोहलवलिन पिटपगिया एयनुव मेवर विट पूर्ण सुवे लभु समस्त पुद्गलिन संख्याव 559 मेयात्र वैरसेन सुवपीमे प्रतिशत इहल मट्टमक पवतिन बवाय सौख्य सेवा अध्यक्ष जनरल विशेषज्ञ वैद्य अनिल जासिंग महता पवसन्ने अदवन विट सुवेला गिदर गोसिटन संख्याव रोहल गतव सिटन संख्याव अभिभवा गोस्तीनवा एनिसा सुवपीमे प्रतिशत इहल मट्टमक पवतिनवा अप मे नाविक हमुदावे मे रोगीन दिगट हमीम पिलिबंद विशेष अवधानय යොමුකලතියන මේ අවස්ථාවේදී ඉදිරි දින කීපය තුළ ඒ සම්බන්ධයෙන් විශේෂයෙන් ක්‍රියාත්මක වනවා ඇති අප විසින් හඳුන්වා දී ඇති සමාජ දුරස්ථභාවය ඒ වගේම පෞද්ගලික ස්වස්ථතාවය කියන කරුණු දෙක අත් වශයෙන්ම එය තම තමන් විසින් පුද්ගලිකවත් ආයතන විසින් ආයතනගත ලෙසත් ක්‍රියාත්මක කිරීම වැදගත් වෙනවා. कोविड-19 वैरस आसादने वे संपूर्ण सुवे लभु नाविक हमुदा सामाजिकीन 15 दिन अद रोहलवलिन पिटवगिया ए अनुव संपूर्ण सुवे लभु नाविक हमुदा सामाजिकीन संख्याव 204 वन बवै नाविक हमुदा माध्य एकके प्रकाश कले मेयात्र नाविक हमुदा सामाजिकीन 5 दिन गे पौल वलट आयात पुद्गलिन 18 दिन निरोधान कटियुतु सार्थकव अवसन कोट अद इन पिटवगिया පවතින තත්ත්වයේ හමුවේ දිවයින්ට පැමිණීමට නොහැකිව බැංකොක් කීරණදී සිටි ශ්‍රී ලංකිකින් ඇතුළු 69 දෙනෙකු ඒ දින යලි දිවයින්ට පැමිණියා.
මෙතර බලපෑමට ලක් වූ අවස්ථාවකදී හැර නැවත මෙරට පැමිණීමේ සැලසුම් පිළිබඳව යලි සිතාබන් ලෙස විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය එතර සිටින ශ්‍රී ලාංකිකයින්ගෙන් නිවේදනයක් නිකුත් කරමින් ඉල්ලා සිටිනවා බලපෑම් වලට මුහුණ දී සිටින අය වෙනුවෙන් මෙම රජයේ විසින් මෙහෙවනු ලබන සීමිත ගුවන් ගමන් වලින් ප්‍රයෝජන ගනිමින් ශ්‍රී ලංකාවට ආපසු පැමිණීම සඳහා තීරණය කිරීමට පෙර එසේ පැමිණීමෙන් ඔවුන්ගේ රැකියාව හා අධ්‍යාපන කෙරෙහි ඇතිවී හැකි බලපෑම පිළිබඳව සියුම්ව සලකා බලන ලෙසයි විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව අද පස්වරුවේ රැස් වුණා ඒ පක්ෂ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව එම පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේදී රැස් වුණා මෙහිදී රටේ පවතින වත්මන් තත්ත්වයේ මෙන්ම මෙරට ආර්ථිකය පිළිබඳව සහ ඉදිරි මැතිවරණ ක්‍රියාවලිය සම්බන්ධයෙන් සාකච්ඡාවට බඳුන් වන බවයි එහි මාධ්‍ය ප්‍රකාශක වීර කුමාර දිසානායක මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ මධ්‍යම කාරක සභා රැස්වීමෙන් අනතුරුව එහි සමාජිකයින් මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා මැතිවරණ කොමිෂන් විසින් ගන්න ලබන දීප පීරණ අනුව බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා නිදහස් ජන සම්මානයේ විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහෝදර පක්ෂයක් විදිහට අපේ මැතිවරණ ව්‍යාපාරය ජයග්‍රහණය කළා ඉතාම අති බහුතර ජයග්‍රහණයක් පාර්ලිමේන්තුව කොට ලබා ගැනීම සඳහා ඒ වගේ අසාධාරණම් කියන්නේ කොයිද නැත්තේ श्रीलंका निदास पक्षे भूमिका कोई विद्य कटेतुकरण श्रीलंका निदास पक्षे वेणु वशेन्म तरंकर्ण खड़ुत दिस्ट्रिके सह अनूर ली दिस्ट्रिके अतु उत्तरी दिस्ट्रिक दिगा मे आसन मे दिस्ट्रिक वाल कटेतुकरण कोई आकार එහිදී පක්ෂය ජාතික වශයෙන් කටයුතු කරන ආකාරය සහ ඒ දිස්ත්‍රික්කවලදී ඒ ප්‍රතිවිරෝධතා මතු නොවන ආකාරයට විසිම ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ආරක්ෂා කරමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අනන්‍යතාවය ආරක්ෂා කරගනිමින් කටයුතු කරන්නේ කොහොමද කියන කාරණේ සාකච්ඡා කරන්න ලැබුවා මම නම් කොහොමත් අපි නෑ මේ මේ ප්‍රශ්නත් එක්ක මේ කොවිඩ් එක මැතිවරණ දින එකට අපි ටිකක් යම් විරෝධතාවයක් අපි තියෙනවා මැතිවරණ කොමිසම කියනවා නම් ඒ වගේම ශේෂාධිකරණය කියනවා නම් වැදගත්කම තියෙන්නේ ජනාධිපතිතුමා ජයග්‍රහණය කළ ලක්ෂ 89ක් ඡන්දෙ දුන්න මිනිස්සුන්ගේ බලාපොරොත්තු පරාජය කරන්න විපක්ෂය හදනවා නම් ඒකට විරුද්ධව අපි කටයුතු කරන්න ඕනේ ඒ නිසා තමයි අපි කියන්නේ එමනම් පාර්ලිමේන්තුව කැඳවන එක ඒ කුමන්ත්‍රණය පැත්තකින් තියලා පාර්ලිමේන්තුව කැඳවීම වෙනුවට පාර්ලිමේන්තු මැතිවරණය තියන්න සාකච්ඡාව ඇතෙම සීද කෙරුණේ මැතිවරණයේදී අපි පක්ෂයක් හැටියට ඒ වගේම පොදු ජන පෙරමුණ සමග මැතිවරණ කටයුතු සංවිධානය කිරීම පිළිබඳව සහ මේ කොරෝනා තත්ත්වය සම්බන්ධයෙන් අපි කොහොමද මැතිවරණ ව්‍යාපාරය අනගන්වන්න ඕන කියන එක ගැන කතා කරා ලොක්කෝ අපිට අඩුපාඩු කරා අපි දැන් ඉස්සරහට නිවැරදි වෙනවා ඒ ඔක්කොම ලොක්කෝ තමයි අපි තමයි පොඩි මිනිස්සු අවුරුදු 30ක් දේශපාලනය කළා ටිකට් එක ලැබිච්ච නැති මිනිහෙක් මොකද්ද මේකට හේතුව මේ අසාධාරණ වෙන්න හේතුව එහෙම නාමයට නොදෙන තරමට හෝමාගම ප්‍රදේශයේ ඉදිකිරීමට නියමිත ලංකාවේ විශාලතම ක්‍රිකට් ක්‍රීඩාංගණය පිළිබඳව මේ වන විට ආන්දෝලනාත්මක මත ප්‍රකාශ වෙමින් පවතිනවා හෝමාගම ප්‍රදේශයේ ඉදිකිරීමට නියමිත බව පැවසෙන ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයක් පිළිබඳව මේ වන විට ආන්දෝලනාත්මක තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා මෙම ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ ඉදිකිරීම සඳහා ඇමරිකානු ඩොලර් මිලියන 60ක පමණ ප්‍රමාණයක් වැය වෙනු ඇති බවට මේ වන විට විවිධ ප්‍රකාශයන් නිකුත් වන අතර එම ක්‍රිකට් ක්‍රීඩාංගණයේ අයිතිය කා සතුව පවතින්නේද යන්න පිළිබඳවත් මේ වන විට පවතින්නේ ආන්දෝලනාත්මක තත්ත්වයක් මෙම ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය පිළිබඳව ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායකයෙකු වන මහිල ජයවර්ධන මහතාද සිය ට්විටර් ගිණුමේ සටහනක් තබමින් ප්‍රකාශ කර ඇත්තේ මෙම ක්‍රීඩාංගණය කාගේ හිමිකාරීත්වය යටතේ පවතින්නේද යන්න පිළිබඳව හෙළි කළ යුතු බවයි. ඒ අතරතුර අක්කර 26ක ඩොලර් මිලියන 40ක් වියදම් කරලා රුපියල් කෝටි 748ක් වැය කරලා අලුත්ම ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයක් හදන්නට යනවා. අක්කර 26ක් තුල මහල් නිවාස හදලා කොළඹ දිස්ත්‍රික්කයේ නිවාස නොමැති අඩු ආදායම්ලාභී පවුල් වලට බෙදලා දෙන්න පුළුවන් නේද? ඒක නේද රටේ ප්‍රමුඛතාවය. රටේ ජනතාව සහන ඉල්ලනකොට ක්‍රිකට් ක්‍රීඩාංගණ හදන එක හරිද? මේ කාර්යයන් වහාම නතර කරන්න විශේෂයෙන්ම මම කියන්න කැමති අපි ජනතාව පෙළගස්සලා මේ වගේ ජනතා විරෝධී කටයුතු වලට අපි මහපාරට බහැලා පොදු ජනතාව වෙනුවෙන් හඬක් නගනවා.
ආණ්ඩුව ඊයේ කියනවා දැන් ඉදිරියට සැලසුම් කළ තියනවා කියලා ලංකාවේ විශාලතම ක්‍රිකට් ක්‍රීඩාංගනය හෝමාගම හදන්න. මේවා කියනකොට රටේ ජනතාවට හිතෙනවා මේ ආණ්ඩුවට විකාරද කියලා. අමු කැවිලද? යන්නේ කොහෙද මල්ලේ පොල් වගේ කතාව තමයි දැන් මේ ආණ්ඩුව කියවන්නේ. මොකද හේතුව දැන් රටේ ජනතාවගේ ප්‍රශ්නේ හෙට දවසේ කන්නේ බොන්නේ කොහොමද? රැකියාවට යන්නේ කොහොමද? ව්‍යාපාරිකයගේ ප්‍රශ්නේ ව්‍යාපාර ආරම්භ කරන්නේ කොහොමද කියලා. දෙමව්පියන්ගේ ප්‍රශ්නේ දරුවෝ ඉස්කෝලේ යවන්නේ කොහොමද කියලා. නැතුව මේ ලංකාවේ විශාලම ක්‍රිකට් ක්‍රීඩාංගනේ මැච් බලන්න යන්න උණකින් අසනීපකින් පෙළෙන්නේ නැහැ අපේ රටේ ජනතාව. ආණ්ඩුව මේ විකාර වැඩ කරන්නේ හැමදාම එකක් මේ රටේ ජනතාවට තියෙන ඇත්ත ප්‍රශ්න දැවෙන ප්‍රශ්න වලින් ජනතාව වෙන පැති වලට වෙන වෙන මාතෘකාවට ගෙනියන්නේ. මේක කරන වැඩ නෙමෙයි. මොකද අපි දන්නවා සූර්යව ක්‍රීඩාංගනයක් හදලා චීනෙට තාම ණයයි වරාය අධිකාරියෙන් ණය ගෙවනවා තාම කෝටි ගණන් පුලී ගෙවනවා බණ්ඩාගාරේ සූර්යව ක්‍රීඩාංගනේ හැදුවේ ලංකාවේ විශාලම ක්‍රීඩාංගනේ හදනවා කියලා. හැබැයි දැන් ඒකේ රිලව් පිනුම් ගහන. එහෙම කියෙදී දැන් හෝමාගම ක්‍රීඩාංගනයක් හදන්න කතා කරන්නේ මේ වෙලාවේ තියෙන ප්‍රධාන ප්‍රශ්න යටගැහිමේ වමනා වෙනුමින්ම තමයි. ක්‍රිකට් පාර්ක් සභාව විසින් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය සමග AIG මුදල් වලින් කරන ආයෝජනයකට අපි බොහොම ගෞරවයෙන් ආදරයෙන් ඉද ප්‍රස්තාර ලබා දීලා තිබෙනවා. ආසන 40,000 පළවෙනි අදියරේ දෙවෙනි අදියර වලින් ආසන 60,000 රටගාලා අනෙකුත් අවශ්‍ය කරන සියලුම අංගෝපාංග සහිත ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය විධිවිධාන ප්‍රමිතීන් අනුව AIG මූල්‍ය අනුග්‍රහයක් වූ ඇමරිකානු ඩොලර් මිලියන තියක පමණ දර ඇස්තමේන්තුවක් යටතේ සකස් කරන මහජනයාගේ බදු මුදල් වලින් සතයක්වත් වියදම් වෙන එක නෙමෙයි. මේ කොවිඩ් වසංගතයේ තියෙන අවස්ථාවේදී කියලා මේ වසංගතයත් එක්ක අපි ජීවත් වෙමින් මේ අභියෝග ජය ගැනීම සඳහා තමයි මේ ක්‍රිකට් ක්‍රීඩාංගනයේ තන නුඹ වෙනකොට අවුරුදු 3ක් ගියා. කොවිඩ් වලට අවශ්‍ය කරන මුදල් අපි බොහොම පිරිමැසුම් දායකව එකතු කරගෙන තමයි කරන්නේ. මේ රජයේ බදු මුදල් වලින් ජුනි මාස 20 වනදා මහ මැතිවරණය පැවැත්වීම අභියෝගයට ලක් කරමින් ඉදිරිපත්ව තිබෙන මූලික අයිතිවාසිකම් පෙත්සම් සලකා බැලීම අද ආරම්භ වුණා. අගවිනිසුරු ජයන්ත ජයසූරිය බෝණිකලු විහාරේ සිසිරදා බ්‍රූ ප්‍රියන්ත ජයවර්ධන සහ විජිත් මලල්කොඩ යන මහත්තුරුන්ගෙන් සමන්විත පංචපුත්කල විනිසුරු මඩුල හමුවේ අදාළ පෙත්සම් කැඳුන ලැබූ අවස්ථාවේදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් ඉන්දිකා දේවමුනිද සිල්වා මහත්මිය සහ ජනාධිපති ලේකම් පීබී ජයසුන්දර මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් සිල්වා යන මහත්තුරුන් ප්‍රථමයෙන් අදහස් දක්වනු ලැබුවා. ඒ අනුව මෙම මූලික අයිතිවාසිකම් පෙත්සම් සම්බන්ධයෙන් මූලික විරෝධතාවයක් ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරන බවයි නීතිපතිවරයා සහ ජනාධිපති ලේකම්වරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් ශ්‍රේෂ්ඨ අධිකරණයට දැනුම් දුන්නේ. ඉන් අනතුරුව පෙත්සම් ඉදිරිපත් කළ නීතිඥ චරිත ගුණරත්න සහ මාධ්‍යවේදී වික්ටර් අයවන් යන මහත්වරුන් ඇතුළු පිරිසක් වෙනුවෙන් ජනාධිපති නීතිඥ එම්.එස්. සුමන්තිරන් මහතා කරුණු දැක්වීම ආරම්භ කළා. එම අවස්ථාවේදී නැගී සිටි නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් ඉන්දිකා දේවමුනිද සිල්වා මහත්මිය මෙම පෙත්සම් සම්බන්ධයෙන් තමා මූලික විරෝධතාවයක් ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරන බව සඳහන් කළා. මෙම පෙත්සම් වල නිසි පාර්ශවකරුවන් වග උත්තරකරුවන් ලෙස නම් කර නොතිබීම බරපතල දෝෂයක් බවත් මෙම පෙත්සම නියමිත කාල සීමාව ඉක්මවා යාමෙන් පසුව ඉදිරිපත් කර තිබෙන බවත් කියා සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් වරිය මේ සම්බන්ධයෙන් සිය විරෝධතාවලින් කරුණු දැක්වීමට අපේක්ෂා කරන බවද ප්‍රකාශ කළා. අදාළ පෙත්සම් වල වග උත්තරකරුවෙකු ලෙස නම් කර සිටි ජනාධිපති ලේකම් පීබී ජයසුන්දර මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා සඳහන් කර සිටියේ මෙම පෙත්සම් සම්බන්ධයෙන් තමන් මූලික විරෝධතාව ඉදිරිපත් කරන බවත් අදාළ පෙත්සම් වල අන්තර්ගත කරුණු බොහොමයක් නොමග යවන සුළු වැරදි සහගත කරුණු බවත් දන්වා සිටියා. මෙම අවස්ථාවේදී අගවිනිසුරු වරයා දන්වා සිටියේ මෙම මූලික විරෝධතා පිළිබඳ පසුව සලකා බලන බවයි. එන අනතුරු කරුණු දැක්වූ ජනාධිපති නීතිඥ එම්.එස්. සුමන්තිරන් මහතා ව්‍යවස්ථාවට අනුව ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුවක නිලකලෙන් වසර 4 මාරක් ගෙවී යාමෙන් පසුව එය විසිරුවා හැරීමට අවසර හිමිවන්නේ අදාළ පාර්ලිමේන්තුව විසිරුවා හැල දින සිට ඊළඟ පාර්ලිමේන්තුව මාස 3ක් ඇතුළත රැස් කිරීමේ කොන්දේසිය යටතේ පමණක් බව ප්‍රකාශ කළා. එය අනුව ජනාධිපතිවරයා විසින් පැවති පාර්ලිමේන්තුව ඉකුත් මාර්තු මාස 2 වනදා විසිරුවා හැරිමින් ගැසට් නිවේදනයක් නිකුත් කළ බවත් එම ගැසට් නිවේදනය මගින් මහා මැතිවරණය අප්‍රේල් මාස 25 වනදා පැවැත්වීමටත් නව පාර්ලිමේන්තුව මැයි මාස 14 වනදා රැස් වන බවටත් සඳහන් කර තිබු බවයි ජනාධිපති නීතිඥ එම්.එස්. සුමන්තිරන් මහතා පෙන්වා දුන්නේ. එහෙත් වර්තමානයේ අප්‍රේල් මාස 25 වනදා පාර්ලිමේන්තුව මැතිවරණය පැවැත්වීමටත් මැයි මාස 14 වනදා නව පාර්ලිමේන්තුව රැස් කිරීමටත් නොහැකි තත්ත්වයක් උද්ගත වීම නිසා ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසිරුවා හැරිමින් නිකුත් කළ ගැසට් නිවේදනය නීතියේ ඉදිරියේ බල ශුන්‍ය ලියවිල්ලක් බවට පත්වන බවද සුමන්තිරන් මහතා පෙන්වා දුන්නා. පාර්ලිමේන්තුවක් නොමැතිව රටක ප්‍රජාතන්ත්‍රවාදයක් පැවැත්විය නොහැකි බවත් පාර්ලිමේන්තුවේ අනුමැතියකින් තොරව ඒකාබද්ධ අරමුදලෙන් මුදල් වැය කිරීමට කිසිවෙකුට හැකියාවක්
නොමැති බවත් කරුණු දැක්වීම වලදී ජනාධිපති නීතිජයම සුමන්ත්‍රයන් මහතා ප්‍රකාශ කළා. පාර්ලිමේන්තුව විසිරුව අහල පමණින් එම පාර්ලිමේන්තුව අක්‍රීය නොවන බව පෙන්වා දුන් ජනාධිපති නීතිජ සුමන්ත්‍රයන් මහතා එසේ විසිරුව හැරීමෙන් පසුව ඊළඟ නව පාර්ලිමේන්තුව රැස් වන තුරු හදිසි අවස්ථාවක් මතු වූ විට එය ආපසු කැඳවීමට ජනාධිපතිවරයාට ව්‍යවස්ථාවෙන් අවසර හිමිවන බවද පෙන්වා දුන්නා. එමෙන්ම මැතිවරණය සඳහා නාම යෝජනා බහරගත හැක්කේ රාජකාරී කාල සීමාවන් වල පමණක් යයි නීතිය සඳහන්ව තිබෙන බව පෙන්වා දෙන ජනාධිපති නීතිජ සුමන්ත්‍රයන් මහතා ඒ අනුව රජයේ නිවාඩු දිනවල බහරගත් නාම යෝජනා බල ශුන්‍ය වන බවද ආධිකරණය හමුවේ තර්ක කළා. සර්වජන ඡන්ද අයිති අපේක්ෂා කිරීම බෙහෙවින් වැදගත් බවත් සර්වජන ඡන්ද අයිතිය භුක්ති විඳීම සඳහා ජනතාව ජීවතුන් අතර සිටීම ඉතා වැදගත් වන බවත් මෙහිදී නීතිජ සුමන්ත්‍රයන් මහතා වැඩිදුරටත් අවධාරණය කළා. කොවිඩ් වසංගතය හමුවේ මහජන ජීවිත දැඩි අනතුරකට මුහුණ දී තිබෙන අවස්ථාවක නිදහස් සාධාරණ මැතිවරණයක් පැවැත්වීම ප්‍රායෝගිකව අපහසු වන බවද ජනාධිපති නීතිජ එම් එස් සුමන්ත්‍රයන් මහතා වැඩිදුරටත් අධිකරණයේ හමුවේ අවධාරණය කළා. මෙම වාතාවරණයේ හමුවේ පාර්ලිමේන්තුව විසිරුව අහල මාර්තු මාස දෙවනදා සිට මාස 3ක කාලයක් තුල මහ මැතිවරණයක් පවත්වා නව පාර්ලිමේන්තුවක් රැස් කිරීමට නොහැකි තත්ත්වයක් උද්ගත වී ඇති හේයින් පාර්ලිමේන්තුව විසිරුව හරිමින් ජනාධිපතිවරයා විසින් මාර්තු මාස දෙවනදා නිකුත් කරනු ලැබූ ගැසට් නිවේදනය නීතියේ ඉදිරියේ බල රහිත වන බවට තීන්දුවක් ලබා දෙන ලෙසද ජනාධිපති නීතිජ එම් එස් සුමන්ත්‍රයන් මහතා අධිකරණයෙන් වැඩිදුරටත් ඉල්ලා තිබෙනවා. එන අනතුරු ජනාධිපති නීතිජ එම් එස් සුමන්ත්‍රයන් මහතාගේ කරුණු දැක්වීම අවසන් කෙරුණු අතර මෙම පෙත්සම් වැඩිදුර සලකා බැලීම හෙට පෙරවරු 10 තෙක් කල් තැබුණා. සෞඛ්‍යංශ ගන්නා තීරණය මත මහ මැතිවරණය පැවැත්වීමේ වගකීම මැතිවරණ කොමිසම් සභාවට පැවරී ඇති බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. එයද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී මහා බැංකු කොල්ලේ පාස්කු ප්‍රහාරය වැනි සිද්ධි නිසා ජනතාවගේ දැඩි පිළිකුලට භාජනය වෙච්ච පාර්ලිමේන්තුව තමයි ඉස්සෙල්ලා පැවතිච්ච පාර්ලිමේන්තුව. ඒ පාර්ලිමේන්තුව යළි රැස් කිරීමෙන් කිසිම ප්‍රයෝජනයක් සිදුවන්නේ නැහැ. අභිනව පාර්ලිමේන්තුවක අවශ්‍යතාවයේ මේ අවස්ථාවේදී ඉතාම පැහැදිලිව පෙනෙනවා. එම නිසා අපේ ස්ථාවරය තමයි මැතිවරණ දිගින් දිගටම කල් දාන්න බෑ, පාර්ලිමේන්තුවක් අවශ්‍යයි. එම නිසා වෛද්‍ය උපදෙස් වලට යටත් මැතිවරණ දිනය නියම කිරීමේ වගකීම අනිවාර්යෙන් මැතිවරණ කොමිෂන් සභාවට අයත් වෙනවා. යුද මෙහෙයුම පාවා දෙමින් ජාත්‍යන්තරයේ හමුවේ මුළු රටම අපකීර්තියට ලකල විදිහටම අදත් ජාත්‍යන්තර තත්ත්වයන් සම්බන්ධව මේ රටේ විපක්ෂය මේ COVID-19 ව්‍යසනය හමුවේ වැරදි තොරතුරු සමාජගත කරමින් ඒ වරද ඒ විදිහටම කරමින් ඉන්නවා. එදා යුද්ධෙන් රට බේරගන්න යන වෙලාවෙත් 2007 අයවැය සම්මත කරන්න හදන වෙලාවේ පාර්ලිමේන්තුව පෙළලා පාර්ලිමේන්තුව අර්බුදයක් නිර්මාණය කරන්න හදපු විදිහටම අදත් COVID-19 අර්බුදය මේ ව්‍යසනයෙන් රට බේරගන්න හදන වෙලාවේ මේ රටේ විපක්ෂය TNA එක JVP UNP කැඩිලා ගිහිල්ලා අලුතෙන් හදාගන්න හදන කණ්ඩායම් පවා එකට එකතු වෙලා අද පාර්ලිමේන්තු දේශපාලනය පිළිබඳව ව්‍යවස්ථාමය අර්බුදයක් තියෙන තැනට මේ රට තල්ලු කරන්න හදනවා. මං හිතන්නේ මේ රට අද වෙනකොට ලෝක ආර්ථිකය කඩාවැටලා තියෙද්දි ඉතා සාර්ථක ගමනක් යනවා. අපි රනිල් වික්‍රමසිංහ මැතිතුමාටත් සජිත් ප්‍රේමදාස මැතිතුමාටත් මතක් කරන්න කැමති පසුගිය ඔවුන්ගේ රජය කාලේ රට මෙවැනි කිසිම ව්‍යසනකාරී තත්ත්වයකට මුහුණ නොදුන් අවස්ථාවකදී මේ රටේ ජනතාවට ක්‍රෝටන් කොළ කොස්කොළ කන්න කියපු රජයක් තිබුණේ. රටේ ජනතාවට අපි කියන්න කැමති මේ යම් කිසි ස්ථානයක වෙන සුළු වරදක් හුවා දක්වමින් මේ සියලු කාරණා වැරදි හැටියට දක්වන්න හදන තත්ත්වයක් තියෙන්නේ. මේ තත්ත්වයේ තේරුම් ගන්න මේ රජය ඔබ පත් කරපු ඔබේ රජය ඒ රජය ඔබ වෙනුවෙන් කරන්න ඕන සියලු කටයුතු මේ වෙනකොට සිදු කරමින් තිබෙන බව අපි සාක්ෂාත් කරන්න කැමතියි. ලෝක වෙළඳපොලේ තෙල් මිල ඍණ අගයක් ගත් අවස්ථාවක IOC තෙල් මිල වැඩි කිරීමට රජය අනුමැතිය ලබා දී ඇත්තේ කොමිස් මුදල් හේතුවෙන් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුජීව සේනසිංහ මහතා පවසනවා. එයද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී ලෝකේ ඍණ අගයක් ගත්ත පළවෙනි අවස්ථාව පෙට්‍රල් කියන්නේ අපිට ඇවිල්ලා බොර තෙල් අරන් ඇවිල්ලා අපේ ඕනනම් අපිට ස්ටෝ කරගන්න පුළුවන්. නිකන් සල්ලි දෙනවා අපි තෙල් ගේනවා. පළවෙනි වතාවට ලෝකේ එහෙම තත්ත්වයක් ඇති වෙලා තිබුණා. තෙල් ඒවා තියාගන්න තැන් නැහැ. මේ තෙල් නිෂ්පාදනයක රටවල්. ඒතකොට අපිට මේ තෙල් ටැංකිය ටික පාවිච්චි කරා නම් එහෙම අපිට නිකන් ගෙනලා තෙල් පුරව ගන්න තිබ්බා. එහෙම කියෙද්දි මොනවත් තෙල් වල මිල අඩු කරේ නැහැ. ගෑස් වල මිල අඩු කරේ නැහැ. මේ වෙන ක්‍රියාදාමය තුලින් අපිට පේනවා මේකේ යම් හස්තයක් ක්‍රියාත්මක වෙනවා. මේවා කොමිෂන් මුදල් ක්‍රියාත්මක වෙන බවට අපිට පේනවා. මොකද නැත්තම් ලෝකේ ඍණ අගයක් ගන්නකොට පෙට්‍රල් ලංකාවේ පෙට්‍රල් වැඩි වෙන්න IOC එකට වැඩි කරන්න දෙන්න අවස්ථාවක් නැහැ. අර අඩු වෙන්න ඕනේ රුපියල් 40කින් 50කට. විශේෂයෙන්ම මේ මුදල් ගැනීම සම්බන්ධයෙන් විශාල ප්‍රශ්නයක් තියෙනවා. ආණ්ඩුවට අපි කර නිරාකරණය කරගන්න අපිට නම් පාර්ලිමේන්තුව ඕනේ නැහැ. ඒ වගේම මේ ඡන්දය ගහලා ගන්න එපා කියන එකත් අපි ඉල්ලා ඉන්නවා. මිනිසුන්ට කණ්ඩ බොන්න අවස්ථාවක් දෙන්න මාසයක් දෙකක්, හම්බ කරගන්න අවස්ථාවක් දෙන්න මාසයක් දෙකක්, ඊට පස්සේ අපිට දෙන්න මාසයක් නැතිවර කටයුතු කරන්න බැනුම් අහන්න නැතුව ජනතාව ළඟට ගිහිල්ලා ඊට පස්සේ අපි ඡන්දයකට සූදානම් වුණ අවස්ථාවක්. අපි ඡන්දයට බය මිනිස්සු නෙමෙයි.
ඉතින් අපි ඉතාමත් වැදගත් ලෙස ජනාධිපතිතුමාට යම් දෙයක් තේරෙනවා එතුමා ඉල්ලා හිටනවා රටේ ජනතාවගේ අවශ්‍යතා සඳහා මේ කාර්යභාරය හරියට ඉටු කරන්න කියන එක අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා क्लिक करना